අයිබෝන් කියලා පිළිගන්නවා අදත් හැමෝම මගේ YouTube channel එකට. ඉතින් ඔන්න අපි සුපුරුදු විදිහට කරගෙන ආපු වීඩියෝස් ටිකක් පරක්කු වුණා. මොකද මේ දවස්වල ටිකක් busy. ඒ වගේම මට ගොඩක් products ඇවිල්ලා තිනවා මේ පාර review කරන්න. ඉතින් අද පුංචි වෙලාවක් ඒ වෙනුවෙන් ගත කරන්න හිතුවා. අපිට ආපු product එකක් review කරන්න තමයි අද අපි සූදානම් වෙන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පුංචි message එකක් තියෙනවා. මේ message එක බලලා අපි ඉක්මනටම මේ review එකට යමු. ඉතින් සුපුරුදු විදිහටම ඔයාලා Windows keys, Office keys ගන්නවා නම් යන්න vip-cdkdeals.com එකට. ඒකට ගිහිල්ලා ඔයාලා search කරන්න ඔයාලට අවශ්‍ය කරන key එක ඒක search කරලා ඉවරලා buy කරන්න. ඊට පස්සේ ඔයාලා මේ වීඩියෝ එක බලනවා නම් SB25 කියන discount code එක add කරලා අනිවාර්යයෙන්ම මිලදී ගන්න. එතකොට ඔයාලා 130ක මිල අඩු කිරීමක් කරනවා. ඒ වගේම ගොඩක් මලේසියෙන් මේ වැඩේ කරගන්න පුළුවන් ගොඩක් වීඩියෝස් මම කරලා තියෙනවා. ඉතින් මේකට අවශ්‍ය කරන ඔක්කොම links මම පහත description එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ගිහින් මිලදී ගැනීමක් කරන්න. ඉතින් ඒ වගේම ඔයාලගේ යාළුවෝ මේ ගැන දන්නේ නැත්නම් යාළුවන්ව දැනුවත් කරන්න පුළුවන්. Office keys, game key ඕනම එකක් මේ හරහා මිලදී ගන්න පුළුවන්. මේක මම full videos කරලා තියෙනවා. ඒව බලන්න ගිහිල්ලා ඔයාලට SB25 කියන discount code එක use කරලා මිල අඩු කරගන්න පුළුවන්. ඉතින් මේක මිලදී ගත්තට පස්සේ ඔයාලට පුළුවන් ලේසියෙන් මෙන්න මේ විදිහට ගිහිල්ලා ඔයාලගේ license key එක දාලා ඔයාලගේ Windows එක Office එක activate කරගන්න කිසිම අවුලක් වෙන්නේ නැහැ. right. මේ විදිහට activate කරගන්න පුළුවන්. මොන හරි ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් පහත comment section එකේ comment එකක් දාන්න මම ඔයාලට අනිවාර්යෙන් support එක දෙනවා. හොඳයි ඉතින් ඔයාලට මතක ඇති අපි Plextone එකෙන් එවපු හොඳ headset එකක් මීට කලින් review කරා. ගොඩක් හොඳ mobile gaming headset එකක්. ඉතින් මෙන්න මේක තමයි අපි මුලින්ම review කරේ Plextone RX1 කියන headset එක. ගොඩක්ම හොඳ high quality gaming headset එකක්. ඒ වගේම හොඳ sound experience එකක් තියෙනවා. ඉතින් මම outdoor යනකොට මම use කරන headset එක තමයි මේක. ඒ වගේම මේකේ හොඳ mic එකක් තියෙනවා. ඉතින් හොඳට පාවිච්චි කරන්න පුළුවන්. මේකේ review එක මම කරලා තිනවා ඔයාලට ඒක YouTube එකෙන් ගිහිල්ලා බලන්න පුළුවන්. right. ඊට පස්සේ අපිට තවත් parcel එකක් එවුවා Plextone එකෙන්ම ටිකක් high end headset එකක්. right. ඉතින් මෙන්න මේක Plextone G800 Mark II කියන headset එක. ඉතින් මේ headset එක තමයි මම දැන් editing වලට සහ මගේ primary වැඩවලට use කරන headset එක. ගොඩක්ම හොඳ high quality headset එකක්. ඉතින් මේක ගත්තු කට්ටිය ගොඩක් reviews දාලා තිනවා. ඔයාලට ගිහින් බලන්න පුළුවන් Plextone store එකේ දරස් එකේ තියෙන. ඉතින් ගොඩක් හොඳ high end headset එකක් කියලා කියන්න පුළුවන්. මේකෙත් මම review එක කරා, unboxing එක කරා. ඒක බලන්න අනිවාර්යයෙන්ම ගොඩක් හොඳ quality headset එකක්. right. ඉතින් අපිට තව අලුතෙන් headset එකක් එවලා තියෙනවා Plextone එකෙන්. ඒක තමයි මෙන්න මේ headset එක අද අපි unbox කරන්න යන්නේ. ඉතින් අපි මේක unbox කරලා බලමු මොකද්ද මේ headset එක, මේකේ quality එක කොහොමද කියලා අපි බලමු. හොඳයි. ඔයාලට මේකේ packing එක මේ delivery packing එක ඔයාලට මෙතන මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් හොඳට pack කරලා එවලා තිනවා. ඉතින් අපි මේක මෙන්න මේ විදිහට unbox කරගමු. right. මේ විදිහට unbox කරගමු. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකත් red color එකෙන් තමයි අපට ඒවලා තියෙන්නේ. ඉතින් ඒ වගේම මේක ඇතුලේ තියෙනවා මේකේ paperworks ටික. thank you 54% off. ඉතින් මේ වගේ සඳහන් වෙනවා. right. ඉතින් මේකේ මෙන්න මේ විදිහට ඔයාලට මේක QR එකෙන් ස්කෑන් කරන්න. ඒ වගේම ඔයාලගේ Facebook page එකේ ඒ වගේ දේවල් ටික තමයි මේක සඳහන් වෙන්නේ. right. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ ඉස්සරහම තියෙනවා Plextone RX1 dual microphone gaming headset කියලා සඳහන් වෙනවා. ඉතින් microphones දෙකක් තියෙනවා මේකේ. ඔයාලට බලා ගන්න පුළුවන්. right. ඉතින් මේකේ තියෙන features ටික ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන. left headset, right headset. ඊට පස්සේ detachable HD mic එකක් තියෙනවා. ඒ කියන්නේ මේක ගලවලා අයින් කරන්න පුළුවන් HD mic එක. right. මේ දේවල් ටික තමයි මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි ඉක්මනටම මේක මේ cover එකත් ඉවත් කරගෙන බලමු. right. right. ඉතින් ඔයාලට මේක කොතන හරි එල්ලලා තියන්න පුළුවන් විදිහේ රබර් ක්ලිප් එකක් තියෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේක unbox කරන්න. ඉතින් මේකේ ඉස්සරහ තියෙන picture එක red color වුණාට අපිට මේකේ හම්බ වෙලා තියෙන්නේ
black color headset එකක්. ඉතින් ගොඩක්ම ආසයි මම black color එකට. ඉතින් මෙතන තියෙනවා warranty card එක. 1 year warranty එකක් තියෙනවා මේකේ. ඔයාලට 1-to-1 warranty එකක් ගන්න පුළුවන්. ඒ කියන්නේ මොන හරි ප්‍රශ්නයක් වුණොත් නැවත headset එකක්ම ගෙන්න ගන්න පුළුවන් හැකියාව තියෙනවා. right. ඊට පස්සේ මේකේ paperworks ටික බලා ගන්න පුළුවන්. මේකේ හැම detail එකක්ම තියෙනවා ඔයාලට. මේක කියවලා කොහොමද setup කරන්නේ, කොහොමද පාවිච්චි කරන්නේ කියන එක ගැන හොඳ idea එකක් ගන්න පුළුවන්. right. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ear knobs, ඒ වගේම tie clip එක, මේ වගේ දේවල් ටිකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේකේ තියෙනවා. right. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ superi Plextone RX1 headset එක. ඉතින් මේකේ වයර් එක මම ටිකක් අකමැති වයර් එකක් තියෙන්නේ. හැබැයි මේකේ හොඳ ප්‍රීමියම් ලුක් එකක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේක කනේ සම්බන්ධ කරලා පාවිච්චි කරනකොට හොඳ ගේමිං ලුක් එකක් මේකේ තියෙනවා. හොඳ කම්පැටිබිලිටි එකකුත් දැනෙනවා. right. ඊට පස්සේ මේකේ වයර් එක නම් ගොඩක් දිග නැහැ වගේ. ඊළඟට මෙන්න මෙතන තියෙනවා detachable mic එක. ඔයාලට ඒක මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. right. ඉතින් හොඳ quality headset එකක්. ඒ වගේම මෙතන තියෙනවා volume up සහ volume down switch එක. ඊට පස්සේ මෙතන තියෙනවා අපට mute unmute switch එකක්. right. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි තියෙන්නේ. right. ඉතින් මේ headset තුනේම mic experience එක කොහොමද කියලා මම mic test එකක් ඉදිරියේදී අරන් එන්නම්. අනිවාර්යෙන්ම මේකේ මම මුලින් පාවිච්චි කරපු headset දෙක RX3 සහ G800 එකේ mic එක ගොඩක්ම quality mic එකක් තිබ්බේ. සෑහෙන හොඳ මට්ටමක තිබ්බා. ඉතින් මෙන්න මේ තුනේම mic test එකක් මම ඉදිරියේදී අනිවාර්යෙන් අරන් එන්නම්. ඉතින් මේක මිලදී ගන්න අයට මිලදී ගන්න පුළුවන් විදිහ මම දාලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ පහත තියෙන description එකේ තියෙන link එකට ගිහිල්ලා එතනින් ගිහිල්ලා දරස් එක හරහා order කරන්න. ඒක දවස් කිහිපයක් ඇතුළත ඔයාගේ ගෙදරටම අනිවාර්යෙන්ම ලැබෙයි. ඉතින් මහ ලොකු දෙයක් නැහැ. නැත්තම් දරස් එකට ගිහිල්ලා Plextone store එකට යන්න ගිහිල්ලා ඒකේ products ටික තියෙනවා. ඉතින් ඔයාලට order කරන්නත් පුළුවන්. right. cash on delivery සහ credit card payments දෙකම තියෙනවා. ඉතින් ඔයාලට එකක් කැමති එකක් choose කරලා මේක ගෙදරට ගෙන්න ගන්න පුළුවන් හැකියාව තියෙනවා. හොඳයි. ඉතින් ඔයාලට 100% recommend කරන්න පුළුවන් product එකක් තමයි Plextone headsets කියන්නේ. ඉතින් ගොඩක් හොඳ quality එකක් තියෙන. ඒ වගේම budget ඕන කෙනෙකුට මිලදී ගන්න පුළුවන් හොඳ මිලකට තියෙන්නේ. ගොඩක් හොඳ quality එකක් තියෙනවා. ඒ වගේම mobile gaming කරන අයට හඳුන්වලා දුන්නු headset එක ගොඩක් quality RX1 එක සහ RX3 එක. මොකද ඒක outdoor ඔයාලා යනකොට ඔයාලට හොඳ mic experience එකක් තියෙනවා. හොඳ sound experience එකක් තියෙනවා. හොඳ quality එකක් තියෙනවා. ඉතින් පාවිච්චි කරපු අය දන්නවා ඒකේ quality එකේ වගේම reviews බලන්න. දරස් එකේ මේක මිලදී ගත්තු අය දාලා තිනවා ගොඩක් reviews. ඒ වගේම 5 star reviews විතරයි තියෙන්නේ. වෙනත් bad reviews එකක්වත් මම දැක්කේ නැහැ. ඒ වගේම personally මම මේක ගොඩක් කල් use කරා RX3 එක, RX1 එකත් ඒ වගේම quality. ඒ වගේම G800 Mark II එක මම primary use කරන editing වලට use කරන headset එක. ගොඩක් quality. ඒ වගේම online classes වලට use කරන headset එක ගොඩක්ම quality. ඉතින් හොඳ budget එකකට මිලදී ගන්න පුළුවන් හොඳ headsets කීපයක් recommend කරන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ headset පාවිච්චි කරලා තියෙනවා Plextone එකෙන් එවපු පහත comment එකේ comment section එකේ comment කරන්න ඔයාලගේ experience එක කොහොමද කියලා. ඉතින් තවත් ගොඩක් products තියෙනවා මට unbox කරන්න. ඉතින් ඉක්මනින්ම videos අරන් එන්නම්. මේ දවස්වල ටිකක් busy නිසා තමයි videos පරක්කු වෙන්නේ. ඒ වගේම අපේ සුපුරුදු පරිදි අපි කරගෙන ගිහපු අපේ battery video ටික කරන්න බලාපොරොත්තු වෙනවා ඉදිරියටම. මොකද හොඳ shop එකක් මට හම්බ වුණා. recommend කරන්න පුළුවන්. ඉතින් ඒ shop එකට ගිහිල්ලා ඒ shop එකේ review එක සහ ඒකෙන් recommend කරන්න පුළුවන් battery මොනවද කියන එක ඔයාලට වීඩියෝ කරනවා අනිවාර්යයෙන්ම ඉක්මනින්ම. right. ඉතින් ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම පහත comment section එකේ දාන්න. මේ වීඩියෝ එක share කරන්න, like කරන්න, subscribe කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.